සුපිලි පිළිගන්න ඔයාලා හැමෝම behind the stage channel එක වෙත. අපි ගිය සති වීඩියෝ එක නතර කළේ එක සීන් එකකට බටන් එකක් ක්‍රියේට් කරලා. අද අපි බලමු මේ බීම් ටික ලස්සන ඩිසයින් වලට මූව් වෙන ඩිසයින් කොහොමද ක්‍රියේට් කරගන්න කියලා. ඔයගොල්ලෝ මේ software එක අලුතෙන් ඉගෙන ගන්න නම් මගේ ඉස්සෙල්ලා වීඩියෝ ටික බැලුවේ නැත්තම් දැන්ම ගිහලා ඉස්සෙල්ලා වීඩියෝ ටික බලලම මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. අපි new scene බටන් එකට යනවා. ඒ ක්ලික් කරාම මේ වගේ වින්ඩෝ එකක් එනවා. අපි මේ තියෙන පොසිෂන් එකම තමයි මේක මේ ප්‍රෝග්‍රෑම් කරන්න හදන්නේ. ඒකින්ද okay edit දෙනවා. හරි. මේක දුන්නට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඉස්සෙල්ලා බටන් එක ක්‍රියේට් කරගත්තා වගේම තමයි මේ වගේ වින්ඩෝ එකක් එන්න ඕනේ. ඔයාලට ඇවිල්ලා නැත්තම් බලන්න මේ ටික මේ විදිහට සිලෙක්ට් කළා නැතුව ඇති. මේ උඩින් ටික සිලෙක්ට් වෙලා තියෙනවා නම් යටට එනවා. ඊට පස්සේ මෙතන බීම් මට තියෙනවා. ඒ බීම් මට සිලෙක්ට් කරගෙන පල්ලෙහාට ඇදගෙන ඇවිල්ලා මෙහෙම දැම්මහම අපිට මෙහෙම බීම් මට වෙනම බලා ගන්න පුළුවන්. මම නම් මේක එකට ප්‍රෝග්‍රෑම් කරන හින්දා කම්ප්‍රෙස් කරගන්නවා එකට. ඔයගොල්ලන්ට ඕනනම් මේක වෙන වෙනම පාලනය කරගන්න දාගන්නත් මෙහෙම සිලෙක්ට් කරලා දාගන්නත් පුළුවන්. හරි. මම මේ ඔක්කොම එකට සිලෙක්ට් කරලා කම්ප්‍රෙස් කරගන්නවා. ඊට පස්සේ මෙතන ෆෑන් ටේල් එක ඇදලා මේ ෆෑන් ටේල් එකට දැම්මම දාගන්නවා. හරි. ඊට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් එනවා. අපිට මේ වින්ඩෝ එකේ පුළුවන් ලයිට් ටික මූව් වෙන ෂේප් එක තෝරගන්න. මම ඒකේ සර්කල් දාගන්නවා. ඒකේ පොයින්ට් 4ක් තමයි මම දාගන්නේ. මම ඒක දීලා ඕකේ කරගන්න. අපිට දැන් බලා ගන්න පුළුවන් පස් තාරක මේ සර්කල් එක ඇඳලා තියෙනවා. අපි ඒක ප්ලේ කරලා බලමු. අපිට බලා ගන්න පුළුවන් මේ ලයිට් ටික උඹට වැඩ කරනවා. ඒක ස්ටේජ් එකකින් පිටිපස්සට එක්ක තමයි යන්නේ. මම දැන් මේක පොඩ්ඩක් පොඩි කරගෙන ස්ටේජ් එකේ ඉස්සරහා විතරක් මූව් වෙන්න හදා ගන්නවා. එක මේ වගේ ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හරි. දැන් අපිට බලා ගන්න පුළුවන් මේ ලයිට් ටික මූව් වෙන්නේ ස්ටේජ් එකේ ඉස්සරහා විතරයි. ඊට පස්සේ දැන් ඔයගොල්ලන් බලන්න පුළුවන් මේ ලයිට් ටික ඔක්කොම එකම ටයිම් එකකට තමයි යන්නේ සර්කල් එක. අපි ටයිමින් එක පොඩ්ඩක් වෙනස් කරලා මේ ලයිට් අතර පොඩි ඩිලේ එකක් හදන්නේ කොහොමද කියලා බලමු. අපිට ඒ වෙනුවට මෙන්න මෙතන නොබ් එකක් දීලා තියෙනවා. ඒ නොබ් එකෙන් පොඩ්ඩක් වෙනස් කරගත්තාම අපිට මේ ලයිට් ටිකේ අතර පොඩි ඩිලේ එකක් හදාගත්ත හැකි. දැන් ඔන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ලයිට් ටික එක එක ටයිමින් වලට තමයි සර්කල් එක යන්නේ. හරි. දැන් මට ඕන මූවමන්ට් එක හදාගත්තා. මම දැන් ඒක ඕකේ දෙනවා. හරි. දැන් අපිට බලා ගන්න පුළුවන් බීම් එකේ පෑන්ටේන් ලයින් එකට සෙට් වෙලා තියෙනවා අපි දාපු ප්‍රෝග්‍රෑම් එක. තප්පර 4ක ටයිම් ලයින් එකක් තමයි ක්‍රියේට් වෙලා තියෙන්නේ. ප්ලේ කරලා බලා ගන්න පුළුවන්. ඔන්න දැන් ඔන්න ටයිම් ලයින් එක යනවා අපිට වෙනවා. හරි. දැන් අපිට මේ ටයිම් ලයින් එක අඩු කරාම අපිට බලා ගන්න පුළුවන් අපේ දාපු ප්‍රෝග්‍රෑම් එක ස්පීඩ් වෙනවා. අපිට මේක ස්ලෝ කරගන්න ඕන නම් ටයිම් ලයින් එක මෙහෙම වැඩි කරාම ස්ලෝ වෙනවා. අපි දැන් ඒක තප්පර 4ටම දාගන්නවා. සේව් දීලා වින්ඩෝස් එක ක්ලෝස් කරාම ඉස්සෙල්ලා වගේම එන මැසේජ් එකට ඕකේ දෙනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් scene 1 කියලා බටන් එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. අපි බලමු මේ ක්ලික් කරලා වැඩ කරන විදිය. හරි. දැන් අපි දාවගත්ත විදිහටම ප්‍රෝග්‍රෑම් එක වැඩ කරනවා. අපි ඊගවට මේකේ නම පොඩ්ඩක් රීනේම් කරගමු. මම මේක අඳුරගන්න ලේසි වෙන run 1 කියලා දාගන්නවා. ඔයගොල්ලන්ට කැමති නමක් දාගන්න පුළුවන්. මම මේ අඳුරගන්න ලේසි වෙන එහෙම දාගත්තා. දාලා ඕකේ කරා. හරි. දැන් අපිට ඕන විදිහට අපේ ඩිසයින් එක බටන් වලට ක්‍රියේට් කරගත්තා. දැන් අපිට මෙහෙම බටන් එකේ කරාම මෙතන උඩින් බලා ගන්න පුළුවන් මේ වගේ දීලා තියෙනවා ස්පීඩ් එක, ඒ වගේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න නොබ් එකක්, ඒ වගේම ඩිමර් එක අඩු වැඩි කරගන්න නොබ් එකක්, ලයිට් වල ඩිලේ එක අඩු වැඩි කරගන්න නොබ් එකක්, ලයිට් එක මූව් වෙන සර්කල් එකේ සයිස් එක අඩු වැඩි කරගන්න නොබ් එකක්. මම නම් මේ නොබ් ටික ගොඩක් පාවිච්චි කරන්නේ ලයිව් යනකොට ස්ටෙප් එකට හරියන්නේ නැත්නම්
මගේ ප්‍රෝග්‍රෑම් එක මම ටක් ගාලා මේකෙන් බැලන්ස් කරගන්න මම මේ නොබ් ටික ගොඩක් භාවිතා කරනවා. ඕනනම් අපිට මේක අපේ බටන් එකටම ගන්න පුළුවන්. මෙහෙම සෙටින් වලට ගිහිල්ලා ජෙනරල් ක්ලික් කළාම මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. ඒකේ ස්පීඩ් එකට ටික් එක දාලා ඕකේ කරන්න. හරි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම බටන් එකට ස්පීඩ් නොබ් එක සෙට් වෙලා තියෙනවා. හරි දැන් අපිට මේ ෂෝට්කට් භාවිතා කරලා ලයිව් යනකොට ගොඩක් ක්‍රියේටිව් විදිහට මේක ඉදිරිපත් කරන්න අපිට පුළුවන්. මේ සොෆ්ට්වෙයාර් එක ගොඩක් යූසර් ෆ්‍රෙන්ඩ්ලි ඊසි සොෆ්ට්වෙයාර් එකක්. අපිට පොඩි නොලෙජ් එකකින් ලස්සන ක්‍රියේටිව් ප්‍රෝග්‍රෑම් ටිකක් ඩිසයින් කරගන්න පුළුවන්. මේ වීඩියෝ සීරීස් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් යට තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා දැම්ම මේ channel එකත් එක්ක එකතු වෙන්න.